Bonfire Night, Guy Fawkes Night, Guy Fawkes Day, Fireworks Day කියලා හඳුන්වනවා. ඉතින් මහා බ්‍රිතාන්‍යයේ ගිනිකිලි සහ ගිනිකිලි සංදර්ශන ඇතුළත් වාර්ෂිකව සමරන අනුස්මරණයක් තමයි මේ Bonfire Night කියලා කියන්නේ. මේකේ ආරම්භය 1605 අවුරුද්ද දක්වා දිව යනවා. 1605 අවුරුද්දේ නොවැම්බර් මාසේ 5 වෙනිදා දවසක වෙඩි බෙහෙත් කුමන්ත්‍රණයේ සමාජිකයෙක් වුණු ගයි ෆොක්ස් අත්අඩංගුවට ගන්නේ ජේම්ස් රජතුමා සහ ඔහුගේ පාර්ලිමේන්තුව ඝාතනය කිරීමට කුමන්ත්‍රණය කරපු පිරිස තබා තිබූ වෙඩි බෙහෙත් සමග. ඉතින් මේ අත්අඩංගුවට ගැනීමත් එක්ක රජතුමා ඇතුළු පාර්ලිමේන්තුව දිවි ගලවා ගන්නවා. ඉතින් තමන්ගේ රජතුමා දිවි ගලවාගත්තු මේ දවස සමරන්න ලන්ඩනයේ ආවට මිනිස්සු ගිනි දල්වමින් තමන්ගේ සතුට සැමරීම සිදු කරනවා. ඉතින් මේ විදිහට අවුරුදු ගාණක් තිස්සේ නොවැම්බර් මාසේ 5 වෙනිදා මේ සැමරුම සිදු කරමින් මහා බ්‍රිතාන්‍ය විතරක් නෙමෙයි අද වන විට ලෝකේ රටවල් ගණනාවක මේ Bonfire Night එක සමරනවා. සාම්ප්‍රදායික Bonfire රාත්‍රී ආහාරය වෙන්නේ උණුසුම් බේක් කළ අර්තාපල්. සමහරු මේ අර්තාපල් ගිනි දැල් අතරින් පිසින්නත් කටයුතු කරනවා. ඒ අර්තාපලට බටර් චීස් පුරවලා ඔවුන් ආහාරයට ගන්නවා. ඒ වගේම තව දෙයක් තමයි ටොෆි ඇපල්. මේ ටොෆි ඇපල් කියලා කියන්නේ පොඩි ලී කෑල්ලක් වගේ එකක ඇපල් තියෙනවා. ඒක පැන් රස ටොෆි වලින් තවරලා ආවරණය කරලා තමයි තියෙන්නේ. ඒකට තමයි ටොෆි ඇපල් කියලා කියන්නේ. ඒ වගේම පාකින් කියලා විශේෂ කේක් වර්ගයකුත් එංගලන්තේ කට්ටිය අනුභව කරනවා. ඒ වගේම ගිනි මැලේ මත මාෂ්මෙලෝ ටෝස් කිරීමත් සාමාන්‍යයෙන් මෙහි කට්ටිය අතර හරිම ජනප්‍රියයි. සාමාන්‍යයෙන් මෑත කාලේ නම් වෙඩි බෙහෙත් මිලදී ගන්න පුළුවන් වැඩිහිටියන්ට විතරයි. නමුත් අතීතයේදී ඒවා ළමයින්ටත් විකුණලා තියෙනවා. කොහොම හරි Bonfire Night එක ගැන කතා කරද්දී කාලෙන් කාලෙට තාලෙන් තාලෙට දේවල් වෙනස් වෙනවා වගේම මෑත කාලෙ වෙද්දිත් අර අතීත කතාව අමතක වෙලා මේක සැනකෙලියක් සාමාන්‍යයෙන් කානිවල් එකක් බවට පත් වෙලා තියෙන්නේ. සතුට විනෝදය වගේම Bonfire Night එකේදී ආරක්ෂාව ගැනත් ගොඩක් සැලකිලිමත් වෙනවා. ඉතින් ආරක්ෂාවට මූලිකත්වය දෙමින් Bonfire Night එකෙන් විනෝද වෙන්න එංගලන්තයේ ජනතාව අමතක කරන්නේ නැහැ.